එහෙනම් ඔයාලා සියලු දෙනාම සාදරයෙන් පිළිගන්නවා මේ SL කෘෂි YouTube channel. ඉතින් අද මම කියලා දෙන්න යන්නේ ඔයාලට කොහොමද අපි මේ අවස්ථාවේ ගෙදර ඉඳලා පහසුවෙන් ලීක්ස් වගාවක් ගෙවත්තේ ආරම්භ කරන්න කියලා. මේකෙදි ඔයාලට පුළුවන් තමන්ගේ ගෙවත්තෙන්ම තමන්ගේ එදිනදා පරිභෝජනයට අවශ්‍ය කරන ලීක්ස් ප්‍රමාණය සම්පූර්ණ කරගන්න. ඉතින් අපි බලමු මේක කොහොමද කරන්න කියලා. අපිට මේ වැඩේ දියුණුවා කරනවා මෙන්න මේ වගේ ලීක්ස් කිහිපයක්. ඒ වගේම මෙන්න මේ වගේ හොඳින් කැපෙන පිහිය. ඊට අමතරව මේ වැඩේට උමනා කරනවා හොඳින් පුරවගත්ත මේ වගේ වගා මල්ලක්. ඉතින් මේ ක්‍රමයේදී අපි භාවිතා කරන්නේ ගෙවත්තකදී ලීක්ස් වගාවක් කරගෙන යන විදිය ගැන තමයි මේකෙදි කියන්න යන්නේ. හැබැයි මේ ක්‍රමය අපි වාණිජ වගාවක් විදියට ලීක්ස් වගාව කරන්න බලාපොරොත්තු වෙනවා නම් සාර්ථක නොවෙන්න පුළුවන්. එහෙනම් බලමු කොහොමද මේක කරන්නේ. දැන් බලමු අපි කොහොමද මේ වැඩේ කරගන්නේ. ඔයාලට මේ වගේ මුල් සහිත ලීක්ස් ගහේ පහළ කෙළවරේ ඉඳලා සාමාන්‍යයෙන් අපි අඟල් 2ක් 3ක් අතර දුරකින් පැහැදිලිව කැපෙන විදියට මෙන්න මේ වගේ කපලා ඉවත් කරගන්න ඕන. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ මුල් සහිත කඳ කැබැල් අපිට මේ ශාකී ඉතුරු කොටස ආහාර වේලට එකතු කරගන්න පුළුවන්කම තියෙනවා. එතකොට ඔයාලට ඉතුරු වෙනවා මෙන්න මේ වගේ මුල සහිත කඳ කැබැල්ලක්. ඉතින් අපි අපේ වගාවට පාවිච්චි කරන්න යන්නේ මෙන්න මේ මුල් සහිත කඳ කැබැල්. ලීක්ස් ගහේ මුල් ටික මේ පස් ස්තරය තුළ මෙන්න මේ වගේ විහිදිලා යන විදිහට තියාගන්න ඕනේ. තියලි ඉවරලා අපි අයින් කරගත්ත පස් ටික මෙන්න මේ වගේ අතින් කොහොම සීරුවේ මේ පැලේ වටේට විහිදිලා පැලේ තද වෙන විදිහට අපි පස් ටික දාගන්න ඕනේ. හැබැයි මේකෙදි කොයිම වෙලාවකද පැලේ මුල් මට්ටමට වඩා උඩින් පස් පිරෙන විදිහට අපි පස් එකතු කිරීමක් සිද්ධ කරන්නේ නැහැ. අපි මේකේ කඳ මට්ටමට වඩා ඉහළට පස් පිරීම සිද්ධ කරොත් ඔයාලට බලා ගන්න පුළුවන් ටික දවසක් යනකොට ඔයාලගේ මේ ලීක්ස් පැලේ කඳ පාමුලට ආසන්නේ තෙත් ගතියක් සහිතව කුණු වීමක් බලා ගන්න පුළුවන්කම හම්බ වෙනවා. හැබැයි ඒක වළක්ව ගන්න නම් අපිට කරන්න තියෙන්නේ කඳ මුල් තියෙන මට්ටමට පමණක් පස් දාලා මේ කඳ කැබැල්ල මේ විදිහට අපේ වගා මල්ල ඇතුලේ කඳව ගන්න පුළුවන්කම තියෙනවා. මේ විදිහට ඔයාලට පුළුවන් සාමාන්‍ය ප්‍රමාණයෙන් විශාල මල්ලක් නම් මේ වගේ එකක ලීක්ස් කඳ කැබලි 3ක් වගේ ප්‍රමාණයක් මේ වගේ වගා මල්ලක් ඇතුලේ ඔයාලට ඉඳ ගන්න පුළුවන්කම තියෙනවා. ඊට වඩා මල්ල විශාල වෙනවා නම් ඔයාලට ඊට වඩා වැඩි ප්‍රමාණයක් එක මල්ලක් ඇතුලේ ඉඳ ගන්න හැකියාව තියෙනවා. වගා මල්ල ඇතුලේ ඔයාලා ලීක්ස් ඉඳ ගත්තට පස්සේ සාමාන්‍ය පරිදි දවසකට සැරයක් හෝ දෙසැරයක් ඔයාලා ජල සම්පාදනය එහෙම නැත්නම් වතුර දාන එක කරා නම් ඇති. හැබැයි වතුර දාද්දී ඕනට වඩා වතුර දාන්න එපා. සාමාන්‍යයෙන් මේ පස් මිශ්‍රණය එහෙම නැත්නම් අපි සකස් කරගත්ත මාධ්‍ය තෙත් වෙන මට්ටමට විතරක් වතුර දාන්න පරිස්සම් වෙන්න. ඕනට වඩා වතුර දැම්මොත් අපිට වෙන රෝග තත්ත්ව ඇති වෙන්න පුළුවන්. ඉතින් මේකෙදි ඇත්තටම වෙන්න ඕන ඔයාලා මේ වැඩි උත්සාහ කරලා බලන්න. උත්සාහ කරලා බලලා වැඩි හරි ගියා නම් පල්ලෙහායින් මට කමෙන්ට් එකක් දාන්න. එහෙම නැත්නම් ඔයාලා වැඩි කරගෙන යද්දී මොනවා හරි ගැටලුකාරී තත්ත්වයක් ආව නම් එහෙම නැත්නම් මොනවා හරි වැරද්දක් වුණා නම් එහෙම නැත්නම් වැඩි හරි ගියේ නැත්නම් ඒ ඕනම දෙයකට පිළිතුරු ලබා ගන්න පහලින් කමෙන්ට් එකක් විදියට ඔයාලගේ ගැටලුව යොමු කරන්න. මම ලෑස්ති ඔයාලගේ ගැටලුව වලට පිළිතුරු දෙන්න. මේ විදිහට ඔයාගත්ත ලීක්ස් ගස් තමයි ඔයාලා දැන් මේ දකින්නේ. ඉතින් මේ විදිහට ඔයාලටත් පුළුවන් ඔයාලගේ ගෙවත්තේ තමන්ට අවශ්‍ය ප්‍රමාණයට තමන් කැමති ආකාරයට මේ විදිහට ලීක්ස් ගස් කීපයක් ඉඳලා තමන්ගේ ගෙදර අයට අවශ්‍ය කරන වාස විසින් තොර ප්‍රණීත ආහාරයක් සකස් කර ගැනීම හැකියාව ඔයාලට තියෙනවා. ඔයාලට අපි ඉදිරිපත් කරන ඊළඟ වීඩියෝ ටික පහසුවෙන් ආරම්භීමට හැකියාව තියෙනවා. පල්ලෙහා තියෙන subscribe button එක click කරලා අපේ page එකට එහෙම නැත්නම් අපේ YouTube channel එකට එකතු වෙන්න. එතකොට ඔයාලට පුළුවන්කම තියෙනවා අලුත් වීඩියෝ නිකුත් කරපු සැනින් ඒ වීඩියෝ නැරඹීමේ හැකියාව ප්‍රදාන වෙනවා. ඉතින් වැඩි ඉන්න මේ SL කෘෂි